ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මොන අදත් මම ගෙනාව රෙසිපි එකක්. ඒ තමයි අපි ලංකාව විදියට කොහොමද ලේසියෙන් මේ බුරියානි එක හදාගන්නේ කියලා. ඉතින් මේක chicken බුරියානි එකක්. ඉතින් මේක මම මස් බත් එකට කවලම් කරන්නේ නැතුව මම වෙනම මස් එක රෝස් කරගෙන අපි මේ හොඳ රසට මේ බුරියානි බත් එක කොහොමද හදාගන්නේ කියලා තමයි මම අද කියලා දෙන්නේ. අපි බලමු එහෙනම් මොනවද මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙන හොදලා පෙරාගත්ත සම්බහාල් තියෙනවා. ඉතින් මෙතන තියෙන ග්‍රෑම් 500ක්. ඒත් එක්කම මෙතන තියෙන ලුණු තියෙන හීනෙට කපාගත් ලුණු තියෙනවා. ඊළඟට මෙතන මිංචි කොළ. මේ මිංචි කොළ ඔයගලන්ට බලාගෙන හොයාගන්න. මිංචි කොළ නැත්තම් කමන්නේ නැහැ. ඔයගලන්ට මේ කොරියන්ඩර් කොළ පාවිච්චි ගන්න පුළුවන් කොත්තමල්ලි කොළ. ඊළඟට දෙහි තියෙනවා. දෙහි ස්වල්පයක්. ඊළඟට ඉඟුරු තියෙනවා. සුදු ලුණු තියෙනවා. රම්පේ තියෙනවා. කරපිංච තියෙනවා. ඉතින් මෙතන තියෙන ස්ටාර් ඇනිස් එක ස්ටාර් ඇනිස් ගොඩක් අවශ්‍ය වෙන බුරියානි එකට. හැබැයි මේ ගොඩක් දාන්න එපා මේකට සැර වැඩි. ඊළඟ කුරුඳු පෙත තියෙනවා. ඊළඟ ඉන්සල් කරාබ්නේට තියෙනවා. මෙතන බේ ලීව්ස් තියෙනවා. ඉතින් බේ ලීව්ස් උත් අපිට නැත්තම් ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට රම්පේ කරපිංච තියෙන නිසා ඒක අපිට කව කරගන්න පුළුවන්. ඉතින් මගේ ළඟ තියෙන නිසා මේ තියෙන. නමුත් මේ ගොඩාක් අමුද්‍රව්‍ය තියෙන නිසා මම මේක මගේ මේ description box එකේ පල්ලෙහෙන් දාන්නම් ඔක්කොම අවශ්‍ය ඒ තියෙන ingredients ටික. ඊළඟට මෙතන තියෙන අමු පහේ තියෙනවා ටේබල් ස්පූන් එකක්. ඊළඟට ලුණු තියෙනවා, කහ කුඩු තියෙනවා, ඊළඟට ගී තියෙනවා. ඉතින් ගී මෙතන නැත්තම් ඔයගලන්ට මේ බටර් පාවිච්චි කරන්න පුළුවන්. බටරුත් නැත්තම් මාජරින් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන අපිට ගානිෂ් කරගන්න අවශ්‍ය වෙන සල්පයක් තියෙනවා. වියලි මිදි තියෙනවා, කොත්තමල්ලි කොළ තියෙනවා, කජු තියෙනවා. ඊළඟට වැදගත්ම දේ තමයි මෙන්න මේක ඔයගලන්ට කියන්න ඕනේ. මම මේක දැන් මේ chicken බුරියානි එකක් නිසා මම මේ ඉස්සෙල්ලම chicken ටික හොඳට හොදලා කරලා අරගෙන මම මේක තඹ ගත්තා. ඒ තඹ ගත්තී මම ලුණුයි, සුදු ලුණු, ඉඟුරු ස්වල්පයක් එකතු කරා. ඒකතු කරලා ඒක තඹ ගත්තා මම. ඒ තඹ අරගෙන ගත්ත මේ වතුර ටික තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේක මේ බුරියානි එක හදද්දි මම මෙන්න මේ වතුර එක තමයි පාවිච්චි කරන්නේ සාමාන්‍ය වතුර වෙනුවට. එහෙනම් අපි හදාගමු. ඉතින් මම මේ වගේ හට්ටියක් ලිපේ තියලා ඉතින් මම මුලින්ම එකතු කරනවා ගී. ඉතින් මෙතන තියෙන ගී ටේබල් ස්පූන් දෙකක් විතර. මේ පොඩ්ඩක් වැඩි වුණත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක හරියටම ගන්න ඕන කියලා නෑ. ඉතින් මේ ටික මේ විදිහට දිය වෙන්න අරිනවා. මේ DC තියපු සියලුම අමුද්‍රව්‍ය ටික දැන් මම මේකට දාගත්තා. ඒකදී දාගද්දී මම දෙහි විතරයි දැම්මේ නැත්තේ. මේ විදිය පොඩ්ඩක් මේ ආකාරයෙන් මේ බැද ගන්න. ඒ බැදගෙන ගන්නකොට මම එකතු කරනවා අර මගේ අමු පහේ ටික. අමු පහේ ටිකත් එකතු කරනවා. ඊළඟට හොදාගත්ත හාල් ටිකත් මේ විදිහට එකතු කරනවා. ඊළඟට මේක පොඩ්ඩක් මේ විදිහට පොඩ්ඩක් බැද ගන්න. ඊළඟට මම මේකට කහ ටිකක් එකතු කරනවා. කහ ටීස්පූන් භාගයක් පමණ හොඳට නැති. මේ විදිහට එකතු කරලා ඒකත් මේ විතර කවලම් කරගන්න. මේ වගේ පොඩ්ඩක් බැදෙන්න දෙන්න. ඊට පස්සේ මම එකතු කරනවා මගේ මේ අර chicken ස්ටොක් එක. ඒ ස්ටොක් එකේදී මතක තියාගන්න මම මේකටත් මේ ලුණු දාලා තියෙන නිසා පරිස්සමෙන් මේකට ලුණු එකතු කරන්නේ. අපි පසුව බලලා ලුණු එකතු කරන්න පුළුවන් හේතුව නැත්තම් බත්තේ ගොඩාක් ලුණු වැඩි වේවි. මේ විදිහට බත් එකතු කරනවා. ඊළඟට මම වතුර මේ අවශ්‍ය ස්ටොක්ස් ටික හරියටම දැම්මා. දාලා මම මේ වගේ මගේ මෙන්න මේ පුරුකට මම වතුර තියාගත්තා. ඉතින් මම ඒක හොඳට බලන්න ඕනේ ඒක පිළිවෙලට. ඊට පස්සේ මම එකතු කරනවා අර දෙහි ඇඹුල් ටිකක් මේකට. දෙහි ඇඹුල් ටික දාන්නේ මෙතන ඒ රසත් වෙන සහ බත්තට එකට හයි එකට ඇලෙන්නේ නැති වෙන තියාගන්න තමයි මම මේකෙන් මේ දෙහි එකතු කරන්නේ. ඊළඟටත් ඒකත් ඒත් එක්ක මේ රසත් මේකට එකතු කරන්න තමයි මේ කරලා තියෙන්නේ. දැන් මේක මේ විදිහට දෙහි දාලා දැන් මේක අපි විනාඩි 15ක් පමණ දැන් මේ විදිහට උයාගමු. උයාගෙන ඊට පස්සේ තව ටිකක් බලලා ඉවරලා අපි තව දුරටත්
හරියටම මේ ඇට ටික එක විදියට සමාන කුක් වෙනකන් අපි මේ බත් එක මේ විදියට හදාගමු. ඉතින් මේ බලන්න බත් එක හොඳට පැහිගෙන එනවා. තාම වතුර ගතිය තියෙනවා. දැන් ඔයාලට පේන්නේ නැති බත් එක ඇට හොඳට මේ තැම්බීගෙන එනවා. තාම පොඩ්ඩක් මැද ඇට අමුයි. ඉතින් අපි තව ටිකක් මේ විදියට විනාඩි 15ක් විතර ගියා. තව විතර විනාඩි 10ක් වගේ යනකොට මේක හරියට මේ දැන් වතුර දීගෙන ඉන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක තව පොඩ්ඩකින් මේ ගින්දර මේක අඩු කරන්න. අඩු කරලා ලිපේ ඇලෙන්නේ නැති වෙන්න අපිට තියාගන්න පුළුවන්. ඉතින් මේ බන් බත් එක හොඳට තැම්බීගෙන මේ තාම තෙත ගතිය තියෙනවා. දැන් මම කරන්නේ මේ වගේ වෙලාවෙදී තංගල් ලිප ඕෆ් කරනවා. ලිප ඕෆ් කරලා මේ හට්ටියේ තියෙන රස්නෙත් එක්ක මේ විදියටම මේක නිවෙන්න අරන තව විනාඩි 10ක් විතර. දැන් ලිප ඕෆ් වෙලා තියෙන්නේ. දැන් මම මේ තෙත ගතිය තියෙනවා ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තෙත ගතිය තාම තියෙනවා. නමුත් මම මේක දැන් මේක තද කරලා ලිප ඕෆ් කරලා තව විනාඩි 10ක් මේ විදිහට තියෙනවා. එතකොට බත ගානට නිවෙනවා. ඉතින් මම විනාඩි 10කින් පස්සේ ඇරියා. දැන් මම කරන්නේ මෙතන සෆරන් කලර් මම මගේ ළඟ තියෙනවා. මම එම් පොඩ්ඩක් මේ වගේ තනින් තන මේ විදිහට බත් එකට දානවා. ඔයගොල්ලෝ බලාගන්න. ඒක දිය කරලා ගන්නේ මම සාමාන්‍ය නිවිච්ච වතුරෙන්. ඇල් වතුර දාන්න එපා. ඊළඟට මම එකතු කරනවා මේ වියලි මිදිත් මම මේ විදිහට එකතු කරලා තියෙනවා. දාන්න. ඊට පස්සේ මම බැදගත්ත මගේ ළඟ ලුණු වර්ගයක් තියෙනවා. මම ඒකත් මේ විදිහට එකතු කරනවා. ඊළඟට බැදගත් කජු තියෙනවා. ඊළඟට මගේ ළඟ තියෙන කොත්තමල්ලි කොළ මම ඒවත් මේ විදිහට මේකට දානවා. ඒ දාලා තවත් විනාඩි 10ක් විතර මම මේ විදිහට වහලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක ඇත්තටම රයිස් කුකරේ හදා ගන්න පුළුවන්. මම නමුත් ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා තමයි මම මේ විදිහට හදාගත්තේ. ඔයා රයිස් කුකරේ හදනවා නම් බත් එක දාලා ඔයා වෙනම ටෙම්පරාදු හදලා එකටම දාගන්න පුළුවන්. නැත්නම් රයිස් කුකරේ තියාගෙන මම ඔය කියපු දේ කරන්න එපා. ඔයගොල්ලන්ට තියෙන්නේ ඒක වෙනම ෆ්‍රයි පෑන් එක මේ මම මේ 3-5 ටික හදාගෙන මම මේ පෙන්නපු විදිහට ඊට පස්සුව හාලුත් එකට රයිස් කුකරේකට දාලා වහලා තම්බ ගන්න. ඉතින් ඒක හරි ලේසි. ඉතින් මම මේක මේ විදිහට තව විනාඩි තියලා මම ඊට පස්සේ ඔකට ප්ලේට් එකකට දාලා මම පෙන්නන්නම්. ඊළඟට මම මේකට අම්මට අමතක කරනකොට පෙන්නන්න මම මේකට පොඩි රෝස් වෝටර් ඒක ඔයාලට අවශ්‍ය නම් දාන්න පුළුවන්. මට දැන් රෝස් වෝටර් මේ වගේ ටේබල් ස්පූන් දෙකක් විතර මම මෙහෙම එකතු කරනවා. ඒක අන්තිමටම තමයි ඒක එකතු කරන්න ඕනේ. මට තාම පොඩ්ඩක් අමතක වෙනවා. ඊළඟට ලුණු එහෙම මම එකතු කරේ නෑ. ඔයගොල්ලෝ ආයේ ලුණු එකතු කරේ නැත්නම් ලුණු මොකද මම චිකන් තම්බ ගත්තේ මම ලුණු ඇති වෙන දැම්මා. ඒක නිසා චිකන් එකත් දැන් රහයි. මේ බත් එකත් හොඳ රසට තියෙන. ඒකද මම අමුතුවෙන්ම ලුණු එකතු කරගත්තේ නෑ. මේ තමයි මම ඔයගොල්ලන්ට කියපු මේ චිකන් එක. මේ චිකන් එක මම කරේ මේක තම්බ ගත්තා ඉස්සෙල්ලම. තම්බගෙන ඊට පස්සේ මම මේකට කහ කුඩුයි මිරිස් කුඩුයි පොඩ්ඩක් අත ගෑවා මේකේ. ඒ ගාලා ඊට පස්සේ මම oven එකේ තමයි මම මේක රෝස්ට් කරගත්තේ. හේතුව මොකද මේ මම ඩීප් ෆ්‍රයි කරන්න ගියේ නැත්නම් මේ තෙල් ගොඩක් වෙන නිසා මම ඒක ඒ විදිහට කරන්නේ නැතුව මම මේ විදිහට කරේ. දැන් ඔයගොල්ලන් පේනවා ඇති මේක හොඳට රෝස්ට් වෙලා තියෙන්නේ. ඒකත් පොඩ්ඩ පේන්නේ. හොඳ රෝස්ට් වෙලා තියෙන්නේ. ඒක තමයි මම පෙන්නන්නේ. ඉතින් මේක මේ විදිහට අපිට කරගන්න පුළුවන් හරිම ලේසියි. ඉතින් මේ තමයි මම දැන් බත් එක මේ විදිහට හරි ගස්සලා සරස ගත්තා. ඔයාලට පේන්නේ නැති මෙතන මම බිත්තරේකුත් තියලා තියෙනවා. බිත්තරෙත් මම බැදලා ගත්තේ බිත්තරේ. ඊළඟට මම බැදපු ලුණු තව තියුණා. ඒකත් මම වටේ දැම්මා. ඊළඟට කජු. ඊළඟට තමයි මම රෝස්ට් කරපු චිකන් එක. ඊළඟට සාමාන්‍ය මම පයිනැපල් කෑල්ලකුත් මම පැත්තකින් තිබ්බා. ඉන්ට්‍රස්ට් නම් ඒක කන්න පුළුවන් පයිනැපල් එක. ඊළඟට මැලේ අච්චාරු තියෙනවා. ඉතින් මේකට තව යනවා මේ මිංචි සම්බෝල යනවා. ඊට වම්බුටු මෝචි යනවා. ඉතින් ඒ ආකාරයෙන් Tamanට කැමති විදිහට ඒක සරස ගන්න පුළුවන්. ඉතින් මේක හරිම ලේසි ඊළඟට හොඳ සුවඳ තියෙනවා. ඉතින් මේකේ විශේෂත්වය තමයි හොඳට මිංචි සුවඳ එනවා මේ රසයත් එක්ක. ඊළඟට මේකේ රසය වැඩි වුණේ ඇත්තටම මේ චිකන් එකේ වතුර තම්බලා දාපු නිසා. නැතුව සමහර අය කරන්නේ ආටිෆිෂිකල් දේවල් අරගෙන චිකන් බූස්ටර් චිකන් පවුඩර් වගේ දේවල් එකතු කරන මේකට. ඒකට ඒකේ ස්වභාවික රසය සම්පූර්ණ නැති වෙනවා. ඉතින් ඒකයි මම ඔයගලන්ට මේ හරි විදියටම පිළිවෙලට කියලා දුන්නේ. ඉතින් ඔයගොල්ලොත් මේ විදියට හදන්න උත්සාහයක් ගන්න. අදලා මේ ඇත්තට මේක ඉතින් ඔයගොල්ලෝ පවුලේ අයට මේ විදියට කිසිම මේ අනවශ්‍ය දෙයක් ඇත්තට මේකේ නැහැ. ඒ නිසා ඔයගොල්ලෝ දකින්න ඇති කොහොමද හැදුවේ කියලා. ඉතින් ඔයගොල්ලොත් මේක හදලා බලන්න. ඉතින් ඔයගොල්ලෝ දැනගත්තා කොහොමද මෙන්න මේ වගේ චිකන් බුරියානි එකක් ඔයගොල්ලන්ට ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් මේකෙදී සමහරලාට ඔයගොල්ලන් ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඇයි මම යෝගට් දැම්මේ නැත්තේ කියලා.
යෝගට් දාන්න පුළුවන්. නමුත් මම යෝගට් දැම්මන් පස්සේ ඔයගොල්ලෝ හදිස්සියෙන්වත් ටිකක් පහුවෙන තියාගන්නකොට ඒක ටිකක් නරක වෙන පැත්තට යනවා. ඒක තමයි දාන්න නැත්තේ. නමුත් ඔයගොල්ලන්ට පුළුවන් මුදෝපු කිරි ටිකක් එකට එකතු කරන්න. ඒ කිසි ප්‍රශ්නයක් නැහැ. තවත් ඉතින් ඇඹුල් ගතිය තියෙනවා. එහෙම දානවා නම් මතක තියාගන්න තව chili පොඩ් එහෙමොත් මේ මිරිස් කුඩු පොඩ්ඩක් එකට එකතු කරන්න ඕන. නැත්තම් රසය නැත්තම් හරියට බැලන්ස් වෙන්නේ නැති නිසා. ඒකටත් හොඳට සැලකිලිමත් වෙන්න. මම හිතනවා අද වීඩියෝ එකෙන් යමක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. ඒ අතරේ ඔයගොල්ලන්ට මොන හරි යමක් තියෙනවා නම් අපේ Facebook page එක travel with chef එකට කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් ගිහින් එන්නම්. නැවතත් මෙවැනි වීඩියෝ එකක් හම්බෙන්නතුරු ඔබට සුබ දවසක්. ආයිබෝවන්.